පැරමට්‍රික් මොඩලින් using SolidWorks කියන කෝස් එකේ 7 වෙනි සෙෂන් එකත් එක්ක තමයි ඔයාලා ජොයින් ලා ඉන්නේ. ඉතින් 7 වෙනි සෙෂන් එකේදී අපි කතා කරන්නේ කොහොමද අපි circular symmetric object එකක් මොඩල් කරන්නේ කියලා. ඉතින් මේකට අපි case study එක විදිහට use කරගෙන තියෙන්නේ flange shaft එකක්. ඉතින් ඒකේ drawings ටික මම blog එකේ දාලා තියෙනවා. ඒක තමයි අපි මේ සෙෂන් එකේදී throughout කතා කරන්නේ. ඉතින් circular symmetric object එකක් ගත්තාම අපි circular symmetric objects කියන්නේ සාමාන්‍යයෙන් අපිට පුළුවන් නම් cross section එකක් sketch කරලා ඒක යම්කිසි axis එකක් වටේට revolve කරන්න අපි ඒකට කියනවා circular symmetric object එකක් කියලා. ඉතින් උදාහරණයක් විදියට මේ mic එක සිලින්ඩරයක් විදියට තමයි තියෙන්නේ. ඉතින් මේක circular symmetric object එකක්. ඉතින් මේකේ cross section එක ගත්තොත් එහෙම අපිට rectangle එකක් sketch කරලා ඒකේ එක axis එකක් use කරලා අපිට මේක revolve කරලා circular symmetric object එකක් create කරන්න පුළුවන්. ඉතින් සමහර කට්ටිය මේ circular symmetric objects වලටම rotational symmetry කියලාත් කියනවා. ඉතින් මේකෙදී අපි කතා කරමු මොනවද අපිට තියෙන tips and tricks SolidWorks වල ඇතුලේ circular symmetric object එකක් create කරගන්න. ඉතින් main benefits කීපයක් තියෙනවා මේ circular symmetric object එකක් create කරගත්තට පස්සේ. අපි මේ වෙනකන් design කරපු ගොඩාක් දේවල් අපි කියනවා අපේ තිබ්බ design intent එක. right? feature build කරන design intent එක අපේ තිබ්බේ layer cake approach එක. ඒ කියන්නේ layer by layer තමයි add කරන්නේ. circular symmetric objects වලදී අපි කියනවා අපි මේකට use කරන method එක plotter wheel approach එක කියලා. ඉතින් plotter wheel approach එකේදී අපි ගොඩාක් වෙලාවට කරන්නේ cross section එකක් තමයි අපි sketch කරගන්නේ. ඉතින් එතකොට අපේ feature tree එක ගොඩාක් දිග වෙන්නේ නැහැ. අපිට හරිම පොඩි feature tree එකකින් වැඩේ complete කරගන්න පුළුවන්. අනිත් දේ තමයි අපිට මේක control කරන්න ලේසි. මොකද එක sketch එකක් ඇතුලේ තියෙන features ගොඩාක් තියෙනවා. ඉතින් ඒ ටික අපිට sketch එකේ තියෙන dimensions වලින් අපිට ඕන parameter එක control කරගන්න ලේසි. ඉතින් අපි බලමු කොහොමද මේ circular symmetric objects SolidWorks ඇතුලේ design කරන්න කියලා. අපි SolidWorks වලට ගිහිල්ලා බලමු. ඉතින් අපි session 7 වලදී කතා කරන්නේ circular symmetric object එකක් develop කරන්න කොහොමද කියලා. ඉතින් ඒක case study එකක් විදිහට ගත්තාම අපි මේ flange shaft එක අරන් තියෙනවා මේකේ modeling work එක කරන් යන්න. ඉතින් මෙතනදී මම blog එකේ කතා කරලා තියෙනවා අපේ තියෙන circular symmetric object එකක් create කරද්දී තියෙන basics මොනවද? ඒ වගේම අපි දැනගන්න ඕන කාරණා මොනවද කියන දේවල් ටික මම මෙතන කියලා තියෙනවා. ඒත් එක්කම මේ case study එකේ drawing එක ඔයාලට dimensions මොන වගේද කියන idea එකක් ගන්න මම මෙතන දාලා තියෙනවා මේකේ සම්පූර්ණ dimensions ඔක්කොම. ඉතින් blog එකට ගිහිල්ලා බලන්න ඔයාලා මේ dimensions follow කරලා මේ model එක try out කරලා බලන්න. ඉතින් මම SolidWorks වලට යන්නම්. මම මෙතනින් යනවා new file එකකට. ඉතින් circular symmetric object එකේ අපි කලින් කතා කරා වගේ අපිට create කරන්න තියෙන්නේ cross section එකක half එකක් විතරයි. ඉතින් මම මෙතනදී select කරගන්න plane එක තමයි මොකද අපේ object එක මේ විදිහට තියෙන නිසා මට පුළුවන් මේක front plane එකේ sketch කරන්න. ඉතින් front plane එකේ මම sketch කරද්දී මම origin එකෙන් start කරනවා. අපි කලින් session එකකදීත් කතා කරා අපි අනිවාර්යයෙන්ම අපේ තියෙන sketch එක origin එකට coincident නැත්නම් join කරන්නම ඕනේ. මොකද origin එක තමයි මේ entire environment එකේ තියෙන එකම fix point එක. ඉතින් ඒ fix point එකට අපි join කරලම මේ design එක start කරමු. මම simple line tool එකකින් start කරන්නම්. මම මේ විදියට මගේ outer shape එක roughly sketch කරගන්නවා. මෙන්න මේ විදියට මම මගේ sketch එක complete කරගන්නවා. ඊට පස්සේ මම escape එක press කරලා මගේ sketch එකෙන් මම අයින් වෙනවා. මෙතනදී මම එක දෙයක් කරනවා. මෙන්න මේ center line එක මං construction geometry කියන command එක use කරලා අපිට මෙතනින් click කරන්නත් පුළුවන්. නැත්නම් ඒ entity එකේ line property එකේ මෙතනක් තියෙනවා construction කියන check box එක. එතනින් මම මේක center line එකක් විදියට create කරගන්නවා. මේ මම center line එකක් විදියට create කරගත්තේ අපි දන්නවා circular symmetric object එක length එක ඇරෙන්න ඉතුරු dimensions ඔක්කොම diameters විදියට එන්නේ. එතකොට මට center line එකත් එක්ක මගේ diameters දෙක දෙන්න ලේසි නිසා තමයි මම ඒක center line එකක් විදියට create කරගත්තේ. ඉතින් අපි dimensions වලට යමු. මම මුලින්ම පටන් ගන්නවා මෙන්න මේ පොඩි dimension එකෙන්.
right මෙතන අපිට දීලා තියෙනවා 5.5 millimeters කියලා right මම sketch එකක පොඩිම dimension එකෙන් start කරන්නේ SolidWorks වලට introduce කරලා දීලා තියෙනවා පොඩිම dimension එකට එයා sketch එක scale කරගන්නවා එතකොට අපිට ගොඩාක් වෙලාවට අපේ sketch එකේ තියෙන entities එක එක තැන් වලට move වෙන්නේ නැහැ ඒ නිසා පැට්‍රිස් එකක් විදියට good පැට්‍රිස් එකක් තමා අපිට තියෙන පොඩිම dimension එකෙන් අපි dimension එක දෙන්න එක start කරන එක. ඉතින් මම එතනින් ඉස්සරහට continue කරගෙන යනවා. මම දෙනවා මෙන්න මේ diameter එක දෙනවා මේ entity එක මේ center line එකත් එක්ක මෙන්න බලන්න. මේ side එකේ මම cursor එක තිබ්බොත් අපිට එන්නේ radius value එක. මම මේක center line එකෙන් අනිත් side එකට අරන් ගියොත් බලන්න අපිට මේකේ diameter value එක එනවා. ඉතින් මං ඒ dimension එක දෙනවා. ඊළඟට මගේ මෙන්න මේ 45 diameter එක ඊළඟට මට diameter එක දෙන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන 12 කියන diameter එක. ඉතින් මං ඒ ටික දුන්නාට පස්සේ මම length ටික දෙන්න යනවා. length ටික define කරන්න පුළුවන් අපිට මේ length එක 10 millimeters ඊළඟට අපි ගත්තොත් එහෙම මේ length එක 53 millimeters අපිට මෙතන point එකෙන් drag කරන්න පුළුවන් ඊළඟට අපිට තියෙනවා මේ length එක 15 millimeters කියලා ඒත් එක්කම අපිට මෙන්න මේ dimension එක 10 millimeters කියලා දීලා තියෙනවා ඔයාලට පුළුවන් මෙතනදී right mouse button එක click කරලා අපි කලින් session එකකත් කතා කරලා තියෙනවා මේක අපේ dimension scheme එක මේ විදිහට lock කරගන්න. lock කරගෙන මම මේකට දෙනවා 10 millimeters කියලා. ඊළඟට මම final diameter එක මේ shaft එකේ දෙනවා 20 millimeters කියලා. right. දැන් අපි ගත්තොත් එහෙම අපේ sketch එක fully define ඒ නිසා මට පුළුවන් අපේ revolve feature එකට යන්න right මම මෙතනින් exit වෙලා මම යනවා revolve feature එකට right revolve feature එකේදී අපිට මේ වගේ dialog box එකක් දෙනවා the sketch is currently open මේ sketch එක currently open වෙන්නේ අපේ මෙන්න මෙතන තියෙන්නේ construction geometry එකක් නිසා මෙයා කියනවා a non-thin revolution feature requires to close the sketch එක close කරන්න non-thin revolution එකක් use කරන්න පුළුවන් කියලා කියනවා. එහෙම නැත්නම් sketch එක මේ construction geometry එක automatic close කරලා solid එකක් විදියට revolve කරන්නද කියන එක තමයි අහන්නේ. මෙතනදී අපි yes කියලා දෙනවා. මොකද අපිට මේ construction geometry එක දැන් ඕනේ නෑ. අපිට ඕන dimensions ටික අපි දීලා ඉවර නිසා. එතකොට අපිට මේ විදියට අපේ revolve එක බලා ගන්න පුළුවන්. එතකොට ඒක center line එක තු තමයි revolve වෙලා තියෙන්නේ. අපේ angle එක ගත්තොත් එහෙම 360 degrees අපි මේක revolve කරලා තියෙනවා. මෙතනින් අපිට ඕනනම් අපිට ඕන angle එක දෙන්න පුළුවන්. 270 180 160 වගේ ඕනම revolve angle එකක් අපිට දෙන්න පුළුවන්. මෙතනදී අපි 360 දෙනවා අපිට මොකද සම්පූර්ණ circular symmetric object එකම create කරගන්න ඕන නිසා. ඊළඟට මම යනවා මේ side එකේ තියෙන keyhole එක create කරගන්න. ඒකට මම මේ face එක click කරලා මේ face එකේ උඩ sketch කරගන්නවා. පළවෙනි sketch එක තමයි මේ වගේ circle එකක් මම sketch කරගන්නවා. ඊළඟට line tool එක ඊළඟට මම use කරලා මගේ key hole එක මම sketch කරගන්නවා. මෙතනදී අපිට dimensions වලට කලින් relationships වලට යන්න පුළුවන්. මම මේ point එකයි circle එකයි coincident කරනවා. ඒත් එක්කම මේ point එකයි circle එකයි coincident කරනවා. මේ coincident කරේ මම shift එකත් එක්ක select කරලා. අපි මේ shortcut එක ගැන කලින් session එකකදී කතා කරලා තියෙනවා. ඉතින් මම ඊළඟට origin එකත් එක්ක මේ line එකේ midpoint එක horizontal කරගන්නවා. ඊළඟට මම trim tool එක use කරලා මට ඕන නැති ටික මම trim කරලා අයින් කරගන්නවා. ඊළඟට මම යනවා dimensions වලට. මේකේ dimension එක
ඩයමීටර් එක අපිට දීලා තියෙනවා 15 කියලා. right. මේ විදිහට ගත්තොත් එහෙම මේක full circle එකක් නොවන නිසා SolidWorks අපිට දෙන්නේ radius value එක. අපිට මේක diameter value එක කරන්න ඕන නම් මම මේක right click කරලා මෙතනින් display as diameter කියන command එක click කරනවා. එතකොට අපිට එනවා මේ විදිහට diameter value එක. මම මේ විදිහට diameter value එක දෙන්නේ මොකද initial sketch එකේ මම create කරලා තියෙන්නේ මගේ client create කරලා තියෙන්නේ diameter එක නිසා. මොකද ඊළඟ revisions වලට එනකොට එයා diameter එක තමයි එවන්න තියෙන possibility එක වැඩි. එතකොට මම බැරි වෙලා හරි radius එක දාලා අර diameter value එක divide කරලා මෙතෙන්ට දැම්මේ නැත්තම් මගේ design එකේ error එකක් start වෙන්න පුළුවන්. ඔන්න ඔය හේතුව හින්දායි මම ගොඩාක් වෙලාවට එන sketch එක නැත්තම් මගේ initial concept එකේ තියෙන dimension scheme එක මම follow කරන්නේ මගේ model එක ඇතුලේ. ඊළඟට අපිට පුළුවන් දෙන්න මේ distance එක මම shift එකත් එක්ක select කරනවා මේ curve එකයි line එකයි. ඊට පස්සේ මම දෙනවා එතෙන්ට 17.5 කියන dimension එක. ඊළඟට අපිට දීලා තියෙනවා මේ key slot එකේ width එක 4mm කියලා. මේ විදිහට මම sketch එක fully define කරලා මම යනවා features extrude cut. මේකේ depth එක මම 13mm වලට depth කරනවා blind end condition එක use කරලා. එතකොට අපි ඔය විදිහට අපේ second feature එක create කරගන්නවා. ඊළඟට අපිට මේකේ දීලා තියෙනවා මෙන්න මේ වගේ holes array එකක්. මම ඒක create කරගන්න මුලින්ම මම මේ face එකේ sketch කරගන්නවා අපේ holes ටික තියෙන PCD එක නැත්නම් pitch circle diameter එක. මම ඒකට circle එකක් use කරනවා. මේකට මම දෙනවා dimension එක 36mm කියලා. ඊළඟට මම මේකත් construction geometry එකක් විදිහට create කරගන්නවා. මම මේ sketch එකෙන් exit වෙන්නම්. ඊළඟට මම යනවා hole wizard එකට. hole wizard එකට ගිහිල්ලා මම tapped hole එකක් ගන්නෙ. මම bottom tap hole එකක් ගන්නම් asymmetric. මම මේකට දෙනවා M5.8 pitch එක තියෙන screw එක. මම මේ විදිහට hole specification එක දීලා මම end condition එක විදිහට දෙනවා up to next. මොකද මට ඕනේ නෑ මේක මෙතනින් ඉඳන් මෙතෙන්ටම thread hole එක ඕනේ නෑ. thread hole එක හැදෙන්නෙත් නෑ. but feature එක මට ඕනේ නෑ. මට ඕනේ මේ face එකේ මෙතනින් ඉඳන් start කරලා ඊළඟ face එකෙන් නතර කරන්න. එතකොට මට තියෙන හොඳ option එකක් තමයි up to next කියන option එක. ඊළඟට අපි options වලදී දෙනවා අපිට දෙන්න පුළුවන් cosmetic thread එක. එතකොට drawing එකේ dotted lines වලින් පෙන්නනවා මේක thread hole එකක් කියලා. ඊළඟට thread call out එකත් අපිට දෙන්න පුළුවන්. මම යනවා hole specifications ටික ඉවරුනාට පස්සේ මම යනවා position එකට. මම position එකේ මේ face එක place කරනවා click කරලා මම place කරනවා මෙන්න මෙතනින් මගේ first hole එක. එතකොට අපිට මේ විදිහට අපේ thread hole එක create වෙනවා. මම circular pattern එක ඊළඟට use කරලා මම axis එක විදිහට මට මේ ඕනම cylinder එකක් plus මේ cone එක ගන්න පුළුවන්. අපි ගිය session එකේදී කතා කරා මම මේ cylinder එක ගන්නවා feature එක විදිහට මම මගේ thread hole එක ගන්නවා. ඊළඟට මට ඕන count එක මම දෙනවා circular pattern එක use කරලා. මට මෙතන instances 8ක් ඕනේ. මම ඒ 8 මේ විදිහට දෙනවා. මට පුළුවන් මේ sketch එකත් hide කරගන්න. ඊළඟට මගේ මේ ඉස්සරහ තියෙන cut එක develop කරන්න යන්නේ. මම මේ face එකේ sketch කරනවා මෙන්න මේ වගේ lines දෙකක්. මට මේ යට line එක ඕනේ නෑ. ඊළඟට මේ circle එක මේ විදියටම convert කරගන්නවා අලුත් entity එකක් විදියට. ඒකට use කරනවා sketch tab එකේ convert entities කියන tool එක. ඊළඟට trim tool එක use කරලා මට ඕන නැති ටික trim කරලා අයින් කරගන්න.
මේකේ මිඩ් පොයින්ට් එක ඔරිජින් එකත් එක්ක හොරිසොන්ටල් වෙන්න ඕනේ. මේකේ මිඩ් පොයින්ට් එකත් ඔරිජින් එකත් එක්ක හොරිසොන්ටල් වෙන්න ඕනේ. ඊළඟට මම සෙන්ටර් ලයින් එකක් යූස් කරලා මේ පොයින්ට්ස් දෙක සිමෙට්‍රි කියන රිලේෂන්ෂිප් එක දෙනවා. මට මොකද මේක සිමෙට්‍රි තියෙන්න ඕන නිසා. ඊළඟට මට ඩයිමෙන්ෂන් එකක් තියෙනවා මේ ගැප් එක 8 mm කියලා. දැන් මම කට් කරගන්න ඕනේ 12 mm ඩීප් වෙන්න මෙන්න මේ ඒරියාස් දෙක. රයිට්. මම යන්නම් ෆීචර්ස් එක්ස්ට්‍රූඩ් කට්. රයිට්. මේ විදියට මම කට් කරොත් මම මෙතනින් දෙන්නම් ඩෙප්ත් එක 12 mm කියලා. මේ විදියට කට් කරොත් අපිට කට් වෙන්නේ මෙන්න මේ ඇතුලේ තියෙන මෙටීරියල් ටික. හැබැයි අපි මෙතන ෆ්ලිප් සයිඩ් ටු කට් කියන චෙක් බොක්ස් එක ටික් කරොත් බලන්න මෙයා කට් කරන්නේ මෙතනින් එළියේ තියෙන මෙටීරියල් ටික. ඒ කියන්නේ අපේ ස්කෙච් එකට එළියෙන් තියෙන මෙටීරියල් ටික තමයි කට් කරන්නේ. එතකොට මට ඊසිලි මේ විදියට මගේ ප්ලොට් එක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊළඟට මම ක්‍රියේට් කරගන්නවා මෙතනින් ඔයිල් ග්‍රූස් වගේක් තියෙනවා. රයිට්. ඔයාලට පේනවා ඇති රෙන්ඩරින් එකේ ඒ ඔයිල් ග්‍රූස් ටික ක්‍රියේට් කරගන්න වර්ක් එකට මම යනවා. මම මුලින්ම ප්ලේන් එකක් ක්‍රියේට් කරගන්නවා. මෙන්න මේ ෆේස් එකට ඔෆ්සෙට් කරලා 6 mm ඔෆ්සෙට් කරලා. මම යනවා ෆීචර්ස් රෙෆරන්ස් ජියෝමෙට්‍රි ප්ලේන්ස්. මෙතනදී බලන්න අපිට අලුත් ප්ලේන් එකක් ක්‍රියේට් කරගන්න රෙෆරන්සස් 3ක් දෙන්න ඕනේ. so මෙතන රෙෆරන්සස් 3න් එකක් දෙකක් තුනක් හරියට කම්ප්ලීට් වෙලා fully define නොත් එහෙම අපිට අලුතින් ප්ලේන් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. so අපි ඉස්සරහට කතා කරනවා කොහොමද මේ ප්ලේන්ස් ක්‍රියේට් කරන්නේ, මොන වගේ ඔප්ෂන්ස් ද අපිට තියෙන්නේ කියන එක. දැනට අපි කොහොමද ඩිස්ටන්ස් වලින් ප්ලේන් එකක් ඔෆ්සෙට් කරගන්න කියන එක බලමු. මම සිලෙක්ට් කරනවා මේ ෆේස් එක. එතකොට බලන්න මේ ෆේස් එකේ ඉඳන් 10 mm offset distance එකකින් අපිට ප්ලේන් එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. මෙතනින් මම දෙනවා මේක 6 mm කියලා මේක offset කරනවා. ඊළඟට මම මේකේ ස්කෙච් කරනවා. මම මෙතනින් display style එක wireframe mode එකට යන්න. මට පුළුවන් corner rectangle එක අරගෙන මෙන්න මේ වගේ ස්කෙච් එකක් කරන්න. මම මේකේ mid point එකයි origin එකයි දෙක vertical කරනවා. ඊළඟට මම දෙනවා මේකේ width එක 3 mm. ඒත් එක්කම අපිට දීලා තියෙනවා මේකේ diameter එක 18 mm කියලා. මම ඒ නිසා center line එකක් sketch කරලා මේ entity එකේ ඉඳන් මේ center line එකට select කරලා මේ diameter value එක 18 mm කියලා දෙනවා. දැන් අපිට පුළුවන් මේ circle එක convert entities කරලා trim tool එක use කරලා අපිට ඕන නැති entities ටික අයින් කරගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් features extrude cut මේක reverse වෙන්න ඕනේ. අපි මේකට blindly දෙනවා 25 mm depth එකක්. දැන් මම ආයි display style එක shaded with edge කියන mode එකට යන්නම්. මම plane එක මෙතනින් ක්ලික් කරලා අපිට hide කරගන්න පුළුවන්. ඊළඟට මම fillet tool එක use කරලා මම 1 mm fillet එකක් දෙනවා මුලින්ම මේ edges හතරට. ඊළඟට මම fillet එක apply කරනවා 1 mm එකක්ම මෙන්න මේ යට තියෙන සම්පූර්ණ chain එකටම. මෙතනින් tangent propagation on කරලා තියෙන නිසා මේ මුළු chain එකම මෙයා එකපාර select කරගන්නවා. ඊළඟට මම මෙතනින් උඩ chain එකටත් 1 mm fillet එකක් apply කරනවා. දැන් මම ආයෙත් circular pattern එක use කරලා මම මේ cylinder එක select කරන්නම්. මම මේ cylinder එක select කරන්නම් axis එක විදියට. feature එක විදියට මම select කරනවා cut එක fillet 1 fillet 2. right.
මේ විදියට මම මේ ෆිලට්ස් ටිකත් සිලෙක්ට් කරගන්නවා. මම මෙතනින් කවුන්ට් එක අඩු කරගන්නවා ඉන්ස්ටන්සස් 6කට. අපිට මේ විදියට අපේ circular symmetric object එක complete කරගන්න පුළුවන්. ඊළඟට මම මේකේ මේ side එකට chamfer එකක් add කරනවා. so 1mm chamfer එකක් මේ areas ටිකට අපිට keyhole එකටත් chamfer එකක් add කරන්න පුළුවන්. මේ විදිහට මම chamfers කීපයක් add කරගන්නවා අපේ sharp edges අයින් වෙන්න. අපිට ඕන නම් මේකේ chamfer length එක තව අඩු කරන්න පුළුවන්. ඉතින් ඔය විදියට අපිට පුළුවන් අපේ circular symmetric object එක complete කරගන්න. so ඔයාලා blog එකට ගිහිල්ලා ඔයාලට ඕන dimensions ටික blog එකේ මම දීලා තියෙනවා. so මේකත් refer කරන්න. මේක refer කරලා මේ case study එක try out කරලා බලන්න. එතකොට ඔයාලට කොතන හරි doubt එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment section එකේ කතා කරන්න. මෙන්න මේ area එක doubt. එතකොට මම ඒවට වෙනම reply එකක් දෙන්න. ඉතින් circular symmetric objects කොහොමද develop කරන්නේ, කොහොමද model කරන්න කියලා ඔයාලා මේ session එකෙන් හොඳට understand කරන්න ඇති කියලා හිතනවා. ඉතින් understand කරා නම් yes කියලා comment එකක් දාන්න. ඒ වගේම මේක ඔයාගේ තව modeling වලට කැමති 3D modeling ගැන හිතන, CAD CAM ගැන හිතන, design ගැන හිතන කෙනෙක් ඉන්නවා නම් එයාට දකින්න share කරන්න. ඉතින් අපි ගත්තොත් එහෙම මං ගාව තව object එකක් තියෙනවා. මෙන්න මේ වගේ object එකක් right. මේක අපි normally අපේ තියෙන ඔය coffee cups එහෙම paper coffee cups එහෙම close කරන්න එන lid. ඉතින් මේක හොඳ example එකක්. ඔයාලා try out කරලා බලන්න right. just rough dimensions වලට ඔයාලා model කරලා බලන්න මේක model කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඒත් එක්කම ගොඩාක් කට්ටිය මට කතා කරලා අහපු දෙයක් තමා right මේ course එක කරලා මම කොහොමද කාට හරි convince කරන්නේ මට SolidWorks පුළුවන් කියලා right. පළවෙනි දේ තමා මේකෙදි ඔයාලගේ skill set එක develop වෙන එක වෙන්නේ පළවෙනි දේ. දෙවෙනි එක ඔයාට certification එකක් ඕනේ නම් අපිට පුළුවන් SolidWorks certification center එකට ගිහිල්ලා එතන තියෙනවා CSWA, CSWP, CSWE වගේ certification. ඉතින් මේකෙදි ඔයා එතෙන්ට මුදල් ප්‍රමාණයක් ගෙවන්න ඕනේ. ඊට පස්සේ ඔයාට exam එකක් තියෙනවා. ඉතින් ඒ exam එක කරලා ඔයාට පුළුවන් world recognized certificate එකක් ගන්න. ඉතින් ඒ certificate එක ලංකාවේ විතරක් නෙමේ මුළු ලෝකෙම recognized certificate එකක් SolidWorks ලම දෙන certificate එකක්. ඉතින් ඒක ඔයාට තියෙන එක path එකක්. ඔයාගේ CV එකට නැත්නම් ඔයාගේ LinkedIn එකට ඔයාට SolidWorks පුළුවන් කියලා prove කරන්න පුළුවන් එක pathway එකක්. අනිත් එක තමයි ඔයාගේ skill set එක සමහර ගොඩාක් interviews වල ලංකාවේ වගේ පිටරටත් ගොඩාක් වෙලාවට ඔයාට technical case study එකක් දෙනවා. මෙන්න මේක model කරලා පෙන්නන්න. ඔයා designing side එකේ job එකකට යනවා නම්. ඉතින් ඒකෙදි ඔයාට easily මේ course එක session 1 ඉඳන් අන්තිම වෙනකම්ම follow කරොත් ඔයාට සෑහෙන හොඳ skill set එකක් develop කරගන්න පුළුවන්. ඉතින් මේ SolidWorks certifications ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. මම මේ course එකට upload කරන්නේ නැහැ. මම ඒක වෙනම design කතා channel එකේ දාන්නම්. කොහොමද SolidWorks certification එකක් ගන්නෙ, මොනවද කරන්න තියෙන්නේ, එතකොට ඒක practice වෙන්න කොහේ හරි තැනක් තියෙනවද, right මොන හරි case studies තියෙනවද කියන එක මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්න. ඉතින් අපි ඊළඟ session එකෙන් හම්බෙමු. ජය වේවා.